සුබ දවසක් ඔයාලට. මේ ඉන්නේ කුරුණෑගල ඉඳලා අපිත් එක්ක එකතු වෙච්ච රත්නායක මහත්තයා. මෙයාගේ වයස අවුරුදු 52 ඉක්මවා ගිහින් තිබුණේ මෙයා අපිත් එක්ක එකතු වුණේ ගිය අවුරුද්ද නොවැම්බර් මාසේ. රටවල් වලට යන්න අවුරුදු 10කට වැඩිය හොරුන්ට අහු වෙලා මෙහෙට එනකොට කෝටි 2ක් ඉක්මවපු ණය බරක් ඔහුගේ හිස තුළ තිබුණා. ඉතින් ඔහු මෙහාට ඇවිත් දැනට මාස 6ක් පහු කළා. ඉතින් ඔහු වෙනුවෙන් මේ මතක සටහන මම තියන්න ඉතාමත් කැමැත්තෙන්. ඉතින් ඔයාලටත් මේ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය ගන්න මේක අවස්ථාවක් කරගන්න. තවත් දෙයක්, අනිත් අය බෑග් කඩමළු පුරවගෙන රටකින් රටකට එනකොට රැකියාවක් කරන්න ඔහු අපිව විශ්වාස කරලා ගෙනාවේ යන්තමින් ඇඳුම් කෑලි 3ක් විතරයි. ඉතින් ඔය පිටේ තියෙන්නේ ඒ බෑග් එක. ඉතින් එදා ඔහු ඒ ඇඳුම් කෑලි දෙකෙන් පටන් අරගෙන අද මේ වෙනකොට මාස 6ක් ඉක්මවා යනකොට ඔහුගේ මූලික ස්ථිර පඩිය ලක්ෂ තුනහමාරත් හතරත් අතර ඉක්මවන වටුපක් මේ වෙනකොට ඔහුට ලැබෙනවා. ඉතින් මාස 6න් පස්සෙත් මගේ මතකය අලුත් කිරීමක් වශයෙන් ඕගොල්ලන් එක්ක බෙදා ගන්න අපේ කරපු වීසා එකක්. ඒ නිසා මගේ මතකය අලුත් කරමින් ඔයගොල්ලොත් එක්ක මේක බෙදා ගන්න මට හිතුණා. ඉතින් EPAC අපිත් එක්ක එකතු වෙන්න තවත් බල බල ඉන්න එපා. ඔයාලා හැමෝටම සුබ අනාගතයක්..